ඉතින් ඔයාටත් මෙන්න මේ වගේ ගැටලුවක් වෙලා තියෙනවද? ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ පාස්කෝඩ් එක කීප වතාවක් වරද්දලා ගහලා iPhone එක disable වෙලා තියෙනවද? එහෙම නැත්නම් ඔයාගේ තියෙන iCloud එකේ password මතක නැතුව හරි මොකක් හරි වෙලා iCloud අයින් කරගන්න බැරුව තියෙනවද? එහෙම නැත්නම් වෙනම iPhone එකට වැටෙන જાතිය lock එකක් ඔයාට අරගන්න විදිහක් නැතුව ඉන්නවා. ඉතින් දැන් මේ වැඩේ ඔයාටම කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වැඩේ කරගන්න අදාළ software එක තමයි Dinuka for you key කියලා කියන්නේ. ඔයාගේ passcode එකක් digit 4 6 එකක් අයින් කරගන්න තියෙන එකක් අමතක වෙලා තියෙන එකක්. එහෙම නැත්නම් වෙනම lock එකක් අරගන්න MDM bypass කරන්න වගේ ඕනිම වැඩක් කරගන්න මේ software එකෙන් පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරමු කොහොමද iPhone usersලා වෙච්ච ඔයාලට තියෙන මෙන්න මේ ප්‍රශ්නේ මේ software එක පාවිච්චි කරලා විසඳන්නේ කියලා. ඉතින් මේ software එක ඕනිම iPhone එකකට support කරනවා. දැන්ට තියෙන පරණ iPhone වල ඉඳලා අලුත්ම iPhone 13 series එක වෙනකන් තියෙන ඕනිම iPhone එකක ගැටලුවක් විසඳ ගන්න ඔයාලට මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක download කරගන්න ඕනි link එක මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඉතින් අපි දැන් යන් screen record එකට මම එතනදී පැහැදිලි කරලා දෙන්නම් කොහොමද මේ ගැටලුව විසඳන්නේ. මේ passcode කොහොමද අයින් කරන්නේ කියලා. යමු screen record එකට. ඉතින් ඔන්න මම දැන් ඇවිල්ලා ඉන්නේ Dinuka for you key screen passcode unlocker කියන product page එකට. ඉතින් product එක ගැන කතා කරන්න කලින් මේගොල්ලන්ගේ giveaway එකක් තියෙනවා. අන්න ඒක ගැන කතා කරලා ඉන්න ඕනි. ඉතින් මේ Dinuka website එකේ කොහෙට හරි ආවම iPhone 14 කියලා මෙන්න මේ වගේ උඩ බටන් එකක් හරි පල්ලෙහා මේ වගේ banner එකක් හරි තියෙනවා නම් ඉස්සලාම අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාට iPhone 14 එකක් දිනන්න අවස්ථාව දෙනවා. ඉතින් මේක මේ device එක charge කරලා මේකේ තියෙන තවත් options කරලා තමයි මේක දිනන්න තියෙන්නේ. ඉතින් ඒකට අදාළව iPhone 14 එකක් විතරක් නෙමෙයි ඒක හම්බුනේ නැත්නම් Amazon gift card වගේ දේවලුත් දෙනවා. ඉතින් මේකේ තියෙන terms and conditions සහ මේක කරන්නේ කොහොමද කියන සම්පූර්ණ විස්තරේ මම වෙනම වීඩියෝ එකකින් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකේ link එක මම මෙන්න මෙතන උඩ YouTube card එකක් විදිහට දාලා තියන්නම්. අන්න ඒකට ගිහිල්ලා අනිවාර්යෙන් බලන්න. කොහොමද iPhone 14 එකක් දිනන්නේ කියලා මේ වීඩියෝ එකට වඩා ඒක ඔයාට වැදගත් වෙන්න ඉඩ තියෙනවා. මොකද මේක කියලා දෙන දේවල් වල සමහර දේවල් අවදානම් සහ මේවා ෂුවර් එකටම වැඩ කරයිද කියලා දන්නේ නැති හින්දා මේක ප්‍රොමෝෂන් වීඩියෝ එකක්. ප්‍රොමෝෂන් එකට මට කරන්න කියපු හින්දා තමයි මම මේක කරන්නේ. නැතුව මේක රෙකමන්ඩ් කරනවා නෙමෙයි මම හොයාගෙන ඇවිල්ලා. ඉතින් මම දැන් ඇවිල්ලා ඉන්නේ Dinuka for you key product page එකට ආයිත්. ඉතින් මේක දාලා දෙනවා Dinuka for you key screen passcode unlocker. ඊට පස්සේ මේකේ best iPhone unlocker for screen lock, Apple ID, MDM, screen time passcode වගේ දේවල් අපිට unlock කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. ඒ වගේම touch ID, face ID වගේ දේවල් unlock කරන්න පුළුවන්. digit 4 වගේ passcode අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ iPhone, iPad වගේ ඒවාට වැඩ කරනවා කියලා තියෙනවා. ඊට පස්සේ screen time passcode එක unlock කරන්න පුළුවන් වගේ විස්තර ගොඩක් දාලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේක ආයිත් අපි පල්ලෙහාට ගියොත් එහෙම පල්ලෙහා බලා ගන්න පුළුවන් remove every type of screen passcodes unlock කරන්න පුළුවන්. ඊට පස්සේ factory reset කරන්න පුළුවන් iPhone එකක් without password. ඊට පස්සේ bypass කරන්න පුළුවන් MDM login screen එක. ඊට පස්සේ screen time passcode එක unlock කරන්න පුළුවන් data loss වෙන්නේ නැතුව වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ පල්ලෙහා අපිට step ටිකක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේගොල්ලෝ කියලා තියෙන්නේ මෙන්න මේ step කළාම අපිට පුළුවන් කියලා. ඉතින් මේ වැඩේ කරන්න නම් ඉස්සලාම ඔයා මෙන්න මෙතනින් free download කියන එක click කරන්න ඕනේ. ඉතින් එතකොට මෙන්න මේ වගේ screen එකක් ඇවිල්ලා product එක download වෙනවා අපේ computer එකට. right ඉතින් setup එක open වුණා. මෙන්න මේ install කියලා එක button එකයි එන්නේ. click කරන්න. පොඩි setup එකට අදාළ files ටිකක් download වෙනවා. ඊට පස්සේ ඒක කෙලින්ම අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් වෙනවා. right software එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන start කියන එක ක්ලික් කරන්න. ඉතින් චූටි ලස්සන රවුමක් කරකලා software එක open වෙනවා. ඉතින් software එක open වෙච්ච ගමන්ම ඔයාලට මේකේ ප්‍රධාන features හතරක් බලා ගන්න පුළුවන්. ලොකුවට මෙතන තියෙනවා unlock iOS screen කියන එක. කියන්නේ screen password එක unlock කරන එක. ඊට පස්සේ යටින් තියෙනවා unlock Apple ID, remove screen time passcode. ඊට පස්සේ bypass MDM කියන පහසුකම් තුනක්. ඉතින් මේක ඔයා iOS screen unlock එක කරන්න යනවා නම් ඔයාට තියෙන්නේ මෙන්න මෙතන start කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා remove screen lock කියන එක. ඊට පස්සේ මෙතන පෙන්නනවා Dinuka for you key එකෙන් ඔයාගේ screen එකේ lock එක remove කරයි face ID එකක් touch ID එකක් තියෙනවා නම් ඒව remove කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ මෙතන තියෙන next කියන එක click කරන්න. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාට පෙන්නනවා ඔයාගේ phone එක cable එකකින් connect කරලා ඔයා මොනවද කරන්න ඕනේ steps කියලා. ඉතින් එතෙන්දී iPhone 8 සහ උඩ ඒවට මෙහෙම එහෙම නැත්නම් 7 or 7 plus ඒවට
මෙන්න මෙහෙම කළා රිකවරි මෝඩ් එකට එන්ටර් වෙන්න කියලා කියනවා. මට කරන්න තියෙන්නේ මේක කේබල් එකකින් කනෙක්ට් කළා ඊට පස්සේ පවර් බටන් එකයි වොලියුම් ඩවුන් එක එක සැරේ ප්‍රෙස් කරගත්තා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් වෙන්න ගත්තට පස්සේ රිලීස් කරන්නයි තියෙන්නේ. රයිට්. ඉතින් ඔය විදිහට කනෙක්ට් කරපු ගමන්ම ඔයාගේ ඩිවයිස් එක ටක් ගාලා ඩිටෙක්ට් කරගන්නවා software එකෙන්. ඊට පස්සේ එයා කියනවා please download the matching firmware package before removing the passcode කියලා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන අලුත්ම latestම iOS firmware එක දැන් මෙයා ඔයාගේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් එතෙන්දී ඔයා ලොකේෂන් එකක් තෝරලා දෙන්න ඕනේ. කොයි පාත් එකකටද මේ firmware එක ඉස්සෙල්ලා සේව් කරගන්න කියලා. ඉතින් පාත් එක මෙතනින් තෝරලා දීලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ download කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එක unlock වෙන්න පටන් ගන්නවා. right. removing the passcode please wait කියලා කියන ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා iPhone එකෙත් Apple logo එක වැටිලා ඒ බායක fill වෙගෙන යනවා. right. ඊට පස්සේ passcode has been removed successfully කියලා කියනවා. ඊට පස්සේ ඔයා මේකට කැමති නම් මේක යාළුවොත් එක්ක ෂෙයා කරගන්න කියලාත් ඔයාට කියනවා. right. දැන් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා iPhone එක අලුත්ම iPhone එකක් ඔයා on කරනවා වගේ hello කියන එක වැටලා on වුණා. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙන්නේ iPhone එක සාමාන්‍ය iPhone එකක් setup කරගන්නවා වගේ setup කරගන්න එක. ඉතින් මම කරලා පෙන්නන්නේ ඔයාගේ screen lock එකක් තිබ්බොත් මේක unlock කරගන්න විදිය. හැබැයි ඔයාට මේ software එක නොමිලේ අරගෙන කරන්න පුළුවන් කමක් නැහැ. මම ඒ trial එකක් නේ ඔයාට අරන් පෙන්නුවේ. ඒකට ඔයාට සිද්ධ වෙනවා මේ software එක purchase කරන්න. ඉතින් මම හිතනවා වීඩියෝ එක සම්පූර්ණයෙන් බලුවා නම් දැන් ඔයාට idea එකක් තියෙනවා කියලා. මොකද්ද මේ software එක? මේ software එක download කරලා ඔයාගේ තියෙන ඕනිම lock එකක් unlock කරගන්නේ කොහොමද කියලා. ඉතින් බොහොම ස්තුතියි කියනවා මේ වීඩියෝ එක බලුවට. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ඒ වගේ මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් ඔයාලට බලන්න ඕන නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකක්. ඒක ක්ලික් කරලා මගේ වීඩියෝස් බලන්න කැමති channel එක තාමත් subscribe කරපු නැති අයට පුළුවන් මාව subscribe කරගෙන යන්න. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එන්නම්.